මොකක්ද මේ Facebook deactivate කියන්නේ? Facebook deactivate කියන්නේ අපි අපේ account එක deactivate කරාම ඔයගේ යාළුවෝ 100 දෙනෙක් ඉන්නවා නම් ඔයගේ Facebook account එකේ deactivate කරන්න කලින් යාළුවෝ 100 දෙනෙක් හිටියා නම් ඒ 100 දෙනාටම ඔයගේ account එක බලන්න බෑ. ඒ කියන්නේ ඔයගේ profile picture එකක්වත් cover එකක්වත් ඊට පස්සේ ඔයගේ profile එකකටවත් යන්න බෑ. එයාගේ friend list එකේ ඔයගේ නම විතරයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. friend කෙනෙක් විතර ඉන්නවා කියලා. එච්චරයි. වෙන කිසිම දෙයක් ඔයාගේ account එකේ ඒවා ඔයගේ යාළුවන්ටවත් එහෙම නැතුව යාළුවා නොවන අයටවත් ඇවිල්ලා බලන්න බෑ. Facebook deactivate කරාම Facebook deactivate කරාම ඔයාට කොහොමත් ඔයාගේ Facebook account එක use කරන්න බෑ. ඔයාට wall එකට යන්න බෑ, like කරන්න බෑ, comment කරන්න බෑ. කියන්නේ Facebook log වෙන්න බෑ. හැබැයි ඔයා Facebook account එක deactivate කරාම ඔයා කලින් කරපු ඔයාගේ යාළුවොත් එක්ක message කරපු දේවල්, ඔයා photos යාළුවෝ ඔයාට ආපු photos ඒව හැමදේම එහෙමම තියෙනවා. ඒක කිසි දෙයක් නැති වෙන්නේ නැහැ. ඒවා delete වෙන්නේ නැහැ. ඒව එහෙමම තියෙනවා. ඉතින් ඔයාගේ යාළුවන්ට පෙන්නන ඔයාට ඔයා message කරපු දේවල් එයාලට පෙන්නනවා. හැබැයි එයාට බෑ reply කරන්න බෑ. එයාලා කියනවා එයා එතනින් කියනවා මේක close කරලා තියෙන්නේ. ඒකින්ද මෙතන reply කරන්න බෑ කියලා ඔයාගේ list එකේ ඉන්න යාළුවන්ට කියනවා. ඒ වගේම ඔයාගේ list එකේ නැති කෙනෙක් ඔයාගේ Facebook account එක ඔයා දැන් deactivate කරලා තියෙනවා. හැබැයි මට අවශ්‍යයි ඔයාගේ account එක හොයාගන්න. මම ඇවිල්ලා නම search කරාම මට ඔයාගේ account එක හොයන්න බෑ. මොකද ඔයාගේ Facebook account එක deactivate කරලා හින්දා. ඔන්න ඔකයි Facebook deactivate කියලා අදහස් කරන්නේ. Facebook deactivate කියන්නේ සිංහලෙන් කිව්වොත් අපේ account එක හොයාගන්න බෑ කිසිම කෙනෙක්ට. account එක හැංගිලා තියෙන්නේ. ඔක තමයි Facebook deactivate කියන්නේ. Facebook deactivate කරාම අපිට මොකක් හරි වාසියක් තියෙනවද? ඇත්තටම අපිට හම්බෙන වාසියක් නෑ. අර කලින් කියපු දේ තමයි අපිට තියෙන්නේ Facebook account එක කිසිම කෙනෙක්ට පෙන්වන්න නැති විදිහට අපිට තියාගන්න පුළුවන්. හැබැයි ඉතින් Facebook account එක deactivate කරනවා කියන්නේ ඉතින් අපිට අපේ wall එකේ කියලා photos බලන්නවත් like කරන්න comment කරන්න කිසිම දෙයක් කරන්න බෑ. අපේ account එකක් ඉතින් අපිට Facebook account එකක් නෑ වගේ තමයි deactivate කරන්නේ. අපි බලමු දැන් ඇයි මේ Facebook සමාගම විසින් අපිට Facebook deactivate කියලා එකක් තියලා තියෙන්නේ. ඉතින් Facebook deactivate කියලා එකක් තියලා තියෙන්නේ අපි හිතමු මොකක් හරි අපිට exam එකක් තියෙනවා. එහෙම නැත්නම් අපිට ටික කාලයකට Facebook වෙනුවෙන් කාලය වැය කරන්න බෑ. මොකක් හරි වැදගත් වැඩක් තියෙනවා. අන්න ඒ දේවල් වලට තමයි මේ Facebook deactivate එක තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් Facebook account එක deactivate කරන්න. මොකද අපි ඔයා හිතන්න අපි exam එකක් කරනවා. එතකොට අපිට අපේ යාළුවෝ එවන මැසේජ් වලට රිප්ලයි කරන්නවත් දාන ෆොටෝස් වලට කමෙන්ට් කරන්නවත් මොකුත් කරන්න බෑ. ඉතින් අපිට ටයිම් එක නැහැ. ඒක හින්දා අපි Facebook account එක deactivate කරනවා. එහෙම කරොත් අපිට අරගොල්ලෝ එවන මැසේජ් දෙන්නෙත් නැහැ, දාන ෆොටෝ පේන්නෙත් නැහැ, මෙලොඩයක් පේන්නේ නැහැ. අන්න ඒ දේවල් සඳහා තමයි මේ Facebook deactivate කියන එක අපිට Facebook එකකින් දීලා තියෙන්නේ. හරි. දැන් අපි බලමු අපේ Facebook account එක deactivate කරන්නේ කොහොමද අපේ ෆෝන් එකෙන් කියලා. එහෙනම් අපි යමු ෆෝන් එකේ ස්ක්‍රීන් එකට. දැන් මම යන්නේ මගේ Facebook app එක open කරගෙන මගේ Facebook account එක deactivate කරන්න. මේ විදිහට මගේ Facebook app එක මම open කරගන්නවා. open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දකුණු පැත්තේ තියෙනවා මෙහෙම ඉරි තුනක් මෙහෙම බලා ගන්න පුළුවන්. එතනට යන්න. එතනට ගිහිල්ලා පල්ලෙහාට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් settings and privacy කියලා. ඒකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා settings කියලා එකක්. මේ settings වලට යන්න. මෙහෙම පල්ලෙහාට යන්න. ඔයාලට පල්ලෙහාට යද්දී බලා ගන්න පුළුවන්කම තියෙනවා your Facebook information කියලා. මෙතනින් ඔයා යන්න ඕනේ account ownership and control කියලා මෙන්න මේකක් තියෙනවා. මෙන්න මෙතෙන්ට තමයි යන්න ඕනේ. මෙතනට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දෙවෙනියට තියෙනවා deactivation and deletion කියලා. ඔයා මෙතෙන්ට තමයි යන්න ඕනේ. මම මෙතනට යනවා. මෙතනට ගියට පස්සේ ඔයාගේ account එක මේ deactivate account කියන තැන එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන්කම තියෙනවා continue to account deactivation කියලා. මෙතන යන්න. එතන ගියට පස්සේ ඔයාගේ Facebook එකේ password එක මෙතන ඇතුළත් කරන්න ඕනේ. දැන් මගේ Facebook account එකේ password එක මම ඇතුළත් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් continue කියලා බටන් එකක් තියෙනවා නිල් පාටට. මේ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් අහන්නේ ඇයි ඔයා Facebook account එක deactivate කරන්න හේතුව මොකක්ද කියලා. ඉතින්
වාට පුළුවන් ඔයාගේ හේතුව මෙතනින් සඳහන් කරන්න පුළුවන් මේ අද කියලා තියෙනවා. ඉතින් මම මෙතන දානවා මෙහෙම exam කියලා දානවා. ඒ කියන්නේ මට exam එකක් තියෙන හින්දා තමයි මම Facebook account එක deactivate කරන්න කියලා දාලා. ඔයාලට පුළුවන් පල්ලෙහාට ගිහිල්ලා Facebook account එක මෙතන deactivate button එක click කරලා Facebook එක වගේ deactivate කරන්න පුළුවන්. ඔයාලට පේනවා දැන් Facebook account එක deactivate වුණා. okay කියලා දුන්නාට පස්සේ දැන් මගේ Facebook account එක deactivate වෙලා තියෙන්නේ. දැන් Facebook account එකෙන් log out වෙලා තියෙනවා. ඔයාලට පේනවා log out වෙලා තියෙනවා. දැන් ආයෙත් අපිට අවශ්‍ය නම් පුළුවන් එකපාරක් click කරගුවම අපේ account එකට log වෙන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ අපි Facebook account එක deactivate කරා කියලා අපේ ඉන්න යාළුවන්ටවත් එහෙම නැත්නම් කිසිම කෙනෙක්ට notification එකක් යන්නේ නැහැ. ඉතින් මම දැන් යනවා මගේ Facebook account එක deactivate කරපු එක ආයෙත් active කරන්න. ඒකින්ද මම මගේ Facebook account එකේ මම මේ විදිහට මගේ account එකට log වෙනවා. කලින් තිබුණු විදිහටම account එකේ තියෙන කිසිම වෙනසක් කරලා නැහැ. ඉතින් Facebook deactivate කියන්නේ ඔන්න ඔය දේ තමයි. එහෙනම් වීඩියෝ එක ඉවරයි. මම හිතනවා Facebook deactivate කරනවා හැමදේම දැනගන්න ඇති කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පළයා කමෙන්ට් කරන්න. ඒ වගේම තුසි බ්‍රෝ YouTube channel එක subscribe කරලා ගමන් පළදර රතු පාට බටන් ක්ලික් කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක ක්ලික් කරලා මම වීඩියෝ එකක් දාපුවම ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක බලපුවට ගොඩක් ස්තුතියි. ඊළඟ තවත් මේ වගේ වටිනා වීඩියෝ කිහිපයක් තමයි ඔබට සුබ දවසක්.